අයිබෝවන් දුවල පුතාලා සියලු දෙනාට අපි අද බලාපොරොත්තු වෙනවා තට්ටු දෙකක් සහිත බෝට්ටුවක් නිර්මාණය කරන්නේ කොහොමද කියලා. ඉතින් මේ බෝට්ටුව නිර්මාණය කරන්න කලින් ඔයාලා බැලුවද මගේ කලින් වීඩියෝ එක? කලින් වීඩියෝ එකේ පෙන්නුවා අපි කොහොමද තට්ටු එකක් සහිත බෝට්ටුවක් නිර්මාණය කරන්නේ කොහොමද කියලා ගොඩාක් හොඳ ප්‍රතිචාර අපිට ලැබුණා. තට්ටු එකක් නිර්මාණය කරන බෝට්ටුව නිර්මාණය කරන හැටි මම ඒක පෙන්වන්නම්. මේ නිර්මාණය තට්ටු එකක් සහිත බෝට්ටුවක් නිර්මාණය කර ආකාරය තමයි මේ තියෙන්නේ. ඉතින් ඒකේ තට්ටු එකයි තියෙන්නේ. හැබැයි හොඳට ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් හොඳ හයියක් තියෙනවා. ඉතින් බොහෝ දෙනා ඇහුවා මේ තට්ටු එකේ බෝට්ටුව නිර්මාණය කරේ කොළ අලවලාද කියලා. මේ ලස්සන දැක්කහම නෑ, මේ තනි කොළෙන් තමයි අපි නිර්මාණය කරේ තට්ටු එකේ බෝට්ටුව. ඉතින් ගොඩක් ලොකු ප්‍රතිචාර ලැබුණා මේ තට්ටු එකේ බෝට්ටුවට. ඔයාලට පුළුවන් හදාගන්න මේ තට්ටු එකේ බෝට්ටුව මගේ කලින් වීඩියෝ එක බැලුවා නම්. තට්ටු එකේ බෝට්ටුව නිර්මාණය කරන හැටි අපි ඔයාලට කියලා දුන්නා. දැන් අද බලාපොරොත්තු වෙන්නේ අලුත් දෙයක් ගැන කරන්න. ඒ තමයි තට්ටු එකේ බෝට්ටුව එහෙම නිර්මාණය කරාම අපි බැලුවා තට්ටු එකේ බෝට්ටුව වෙනම තට්ටු දෙකේ බෝට්ටුවක් කොහොමද අපි නිර්මාණය කරන්න කියලා. ඒ තට්ටු දෙකේ බෝට්ටුව නිර්මාණය කරන හැටි කරන ආකාරය ගැන තමයි මම මේ වීඩියෝ එකෙන් ඔයාලට පැහැදිලි කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඔයාලා තාමත් අපේ Mathematics Pro YouTube channel එක subscribe කරලා නැත්නම් වහාම ඔයාලට පුළුවන් මේ වෙලාවේ අපගේ YouTube channel එක subscribe කරන්න, bell icon එක click කරන්න. අපේ upload කරන අලුත්ම වීඩියෝ ඔයාලට එසෙනින් ලබා ගැනීමේ හැකියාව, දැනුවත් වීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ හින්දා බොහොම වැදගත් YouTube channel එකක් Mathematics Pro වෙනත් YouTube channel එකක්. මොකද ගණිතය ගැන ඉතාමත් වැදගත් දැනුම් සම්භාරයක් ඔයාලට ලබා ගැනීමට පුළුවන්. 6 වසරේ ඉඳන් 11 වසර වෙනකම් ඒකම ඕනෙම වසරක 1 වසරේ ඉඳන් 6 වසර වෙනකම් ළමයින්ටත් අපිට වීඩියෝ අප්ලෝඩ් කිරීමේ හැකියාව තියෙනවා. එතකොට ඊළඟ උසස් පෙළ පන්ති වලටත් ගණිතය පිළිබඳ දැනුම ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ Mathematics Pro අපේ මේ YouTube channel එක subscribe කරන්න, bell icon එක click කරන්න, යාළුවන්ටත් share කරන්න, එයාලවත් දැනුවත් කරන්න. මේ වගේ වැදගත් YouTube channel එකක් මේම තියෙනවා කියලා නොමිලේම ඔයාලට ඉගෙන ගන්න පුළුවන්, දැනුම ලබා ගන්න පුළුවන්. ඉතින් මේ පිබෝට්ටුව නිර්මාණය කරන ආකාරය දැන් අපි විමසා බලමු. ඉතින් මේ තනි තට්ටුවේ බෝට්ටුව නිර්මාණය කළ ආකාරයටම තමයි අපි පොඩි වෙනසක් තියෙනවා. හැබැයි ඒකෙදි කරන ඒ ආකාරය ගැන සලකා බලන්න අපි දැන් යොමු වෙනවා. ඔයාලට ප්‍රශ්න තියෙනවා නම් මේ පහළ තියෙන කමෙන්ට් සෙක්ෂන් එකෙන් ඒ ප්‍රශ්න යොමු කරන්න පුළුවන්. කොහොමද ආකාරය කියලා අපිට රිප්ලයි දෙන්න පුළුවන් ඔයාලට. ඒ ගැටලු ඔයාලගේ ප්‍රශ්න निराකරණය කරගන්න. ඉතින් දැන් බලමු අපි කොහොමද මේ බෝට්ටුව නිර්මාණය කරන්න කියලා. අපි බෝට්ටුව මෙන්න මෙහෙම දෙපැත්තට මෙන්න මෙහෙම නමා ගන්න. මේ පැත්තෙන් මේ ආකාරයට නමා ගන්න. මේ කොළ දෙක තමයි අපිට තට්ටුව විදියට එන්නේ. හරි. ඊළඟට මේ විදියට නමා ගන්න. හරි. ඊළඟට මේ පැත්තෙන් මෙහෙම නමා ගන්න. එහා පැත්තත් අරගෙන නමා ගන්න. මේ පැත්තෙන් මෙහෙම නමා ගන්න. එහා පැත්තත් අරගෙන මේකත් මේ විදිහට නමා ගන්න. ඔතන වල එකක් වෙනවා. දැන් ඊට පස්සේ මේ පැත්තෙන් මෙහෙම නමා ගන්න. මේ පැත්තෙන් එහෙම නමා ගන්න. දෙපැත්තටම එක්ව දෙන්න. මෙතන මෙහෙම නමා ගන්න. දැන්
පැත්තම මෙන්න මෙහෙම නමා ගන්න. ඊට පස්සේ මෙතනින් තද වෙන්න නමන්න. මෙතනින් මේ පැත්තෙන් මෙන්න මෙහෙම නමා ගන්න. ඊට පස්සේ මේ පොත්ත හදාගෙන මේ මැදි මෙහෙම ටික අරින්න. වාට මෙහෙම එකක් ලැබෙන්න බෑ. දැන් මේක තද වෙන්න මෙහෙම නමාගෙන මේ පැත්ත මෙහෙම තදා වෙන්න නමාගෙන තියාගෙන ඇහිලි දෙක මෙහෙම තියාගෙන තද කරන්න. හරි. මෙතනින් මැදින් පොත වගේ තියෙන එකේ මැද කොලේ ගන්න. මැද කොලේ මෙහෙම අද්දි ගන්න. හරි. ඊට පස්සේ ඔයා මේක මෙහෙම තණ්ඩු කරන්න. පිටපස්සට මෙහෙම මේ පැත්තේ මෙහෙම ඔන්න මේ පැත්ත හරවන්න. හරි. ඊට පස්සේ මෙන්න මෙහෙම දිග. තට්ටු දෙක දිගට. ඔන්න වගේ ලස්සන පාට බෝක්ක නිර්මාණය කරන්න හැකියාව ලැබෙනවා. මේ තට්ටු දෙක දෙකක් තියෙන මෙහෙම බෝක්කක් මේකෙත් තියෙනවා. මේ තට්ටු එකේ බෝට්ටු මෙන්න තට්ටු දෙකේ බෝට්ටු. ගොඩක් වෙලාවක් මේ තට්ටු දෙකේ බෝට්ටුව ජලයේ පාවෙන්න පුළුවන්. පොඩි අයට විනෝද වෙන්න පුළුවන්. මොකද වහලවල් දෙකක් තියෙනවා ආරක්ෂිතයි මේ බෝට්ටුව වලට ජලයේ පාවෙන්න. එහෙනම් වීඩියෝ එකට සම්බන්ධ වෙන්න ඔයාලට බොහොම ස්තුතියි. නැවත හොඳ නිර්මාණයක් එක්ක අපි සම්බන්ධ වෙමු. මතක් කරලා YouTube channel එක අපේ Mathematics Pro subscribe කරලා bell icon එක click කරන්න. Thank you.